හායි කොහොමද ඔයාලට? මගේ YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් කොහොමද? අපිට නම් අද උදේ ඉඳන් වහිනවා. ඔයාලගේ පැතිවලට කොහොමද, වහිනවද එහෙමත් නැත්නම් පෑවිල්ලද? හදිස්සියෙම මගේ යාළුවෙක් ආවා ඊයේ මාව බලන්න. ඉතින් එයා එනකොට මට ලොකුම ලොකු නිව්ටෙලා ටබ් එකක් අරන් ඇවිල්ලා තිබුණා. ඉතින් මං කල්පනා කර කර ඉද්දි මේකෙන් මොකද කරන්නේ කියලා මට අයිඩියා එකක් ආවා, හවසට කන්න ක්‍රේප්ස් ටිකක් හැදුවා නම් හොඳයි මේකෙන් කියලා. අද වැස්සයි සීතලයි. ඉතින් ඒ වයිබ් එකට නියමෙටම මැච් වෙන හින්දා මං ඉතින් ක්‍රේප්ස් ටිකක් හදන්න තීරණය කරා හවසට. මම මැරි කරන්න කලින් ඉඳලම ගෙදර ඉන්න කාලේ ඉඳලම හරිම ආසයි එක එක විදියට කෑම හදලා බලන්න. ඉතින් ගෙදර ඉන්න කාලෙත් මම හැදුවා. මැරි කරාට පස්සේ ඇත්තටම මගේ හස්බන්ඩ් මං හදන කෑම හරිම රසයි කියලා කනවා දැක්කම මට හරිම සතුටුයි. ඒ නිසා ඉතින් මම හැමදාම.